Something? ඒ ආයෙ ප්ලේ වෙනවා බං. Bro. ආයෙ ප්ලේ වෙලා පෝස් වුණා. ආයෙ ප්ලේ වෙලා පෝස් වුණා. Wait the fuck. Yo yo yo. I'm out, bro. Bye. අම්මෝ මේ අම්මෝ මචං මේ රියැක්ට් ඒක තියෙනවද? ඒ ක්ලිප් වෙලා නේ තියෙන්නේ? ඔව්. හරි. Okay. මෙත්තා ඒක ක්ලිප් කරන්න දාන්න, ඒක ක්ලිප් කරන්න දාන්න එවිඩන්ස්. Bro, ඔයා ක්ලෝස් කරා ටැබ් එක. ඔව්. ඉතින් ඌට ඒක බලන්න ඕනෙත් දන්නේ නෑනේ. නෑ නෑ. නෑ කියන්නේ ඒ කියන්නේ මෙතන ඉන්න එක්කෙනාට ඒක බලන්න ඕනෙත් දන්නේ නෑ. ඇයි ඔයා ක්ලෝස් කරේ? මට බයයි නේ. ඉතින් උඹ ඌ කේන්ති කස්සන්න නැති. Why bro? මට බය හිතුණා බං. අපරාධ ඒක දාලා එන්න තිබ්බේ. දාමු. යෝ ලයිට් ඔෆ් වුණා බං ආයේ කාමරේ. ඔයාගේ PC එකේ අවුලක් නැද්ද? අඩෝ EMF එක තිබ්බා නම් අපිට කීබෝඩ් එක ළඟටයි මවුස් එක ළඟටයි තියන්න තිබ්බා බං. ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න..